නුවණ තියෙන අය මේ බණ අහනවා. අහද්දින් බොන කෙනෙකුට හිතෙනවා චී කියලා. මාත් එක්ක තරහ වෙන්නේ නැතුව බොන එක ගැන තරහ වෙනවා. ඊට පස්සේ එයා නතර කරනවා. දැන් අවුරුදු 40ක් බීලා මෙයා නතර කළා. අවංකවම නතර කරනවා. අවංකවම නතර කළොත් අවුරුදු 40ක් බීපු පාපේ අර නතර කිරීම නැමැති කුසල් බලයෙන් වැහෙනවා. ඔන්න බුද්ධ ශාසනයේ පිහිට. යස්ස පාපං කතං කම්මං කුසලේන පිතීයති සෝ ඉමං ලෝකං පභාසේති අබ්බා මුත්තු චන්දිමා. ලෝකෙම එළිය කරනවා වලාකුළෙන් මිදුන සඳක් වගේ. ගෙදර එළිය නොවී තියෙන්නේ කොහොමද? ගම එළිය නොවී තියෙන්නේ කොහොමද? රට එළිය නොවී තියෙන්නේ කොහොමද? වරදින් මිදුන මිනිස්සු නැති නිසා මේ ලංකාව අඳුරු වෙලා.